Aibong wale හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම ඉතාම පහසුවෙන් කොහොමද කපා ගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරන්නේ බුරුලක් රහිත බේසික් බ්ලොක් එක. ඉතින් තවමත් ඔයාලා මේ බේසික් බ්ලොක් එක හදන්න දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ channel එකේ දාලා තියෙනවා කොහොමද අපි බුරුලක් රහිත ඇඳුමක් නිර්මාණය කිරීම සඳහා බේසික් බ්ලොක් එකක් හදන්නේ කියලා ඒක බලලා ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මුලින්ම වට ඇඳ ගන්නවා. මෙතනදී අපිට අමතර මිමුමක් අවශ්‍ය වෙනවා. ඒ තමයි උරහිස මුදුනේ සිට පපුව යට දක්වා මිම්ම. ඉතින් මේ මිම්මත් ඔයාලට මේ ගවුම නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට ඉන ඩාටයත් අංශ ඩාටයත් බස් පොයින්ට් එක දක්වාම ඔයාලා ට්‍රේස් කරගන්න. ඊට පස්සේ කරපළල අඟලකින් වැඩි කරගන්න. මූලික කරපළල අඟලකින් වැඩි කරගන්න. ඒ වගේම ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟලක් එළියට මේ විදිහට ලකුණු කරගන්න. දැන් මම ඔයාලට මේ පෙන්ලා දෙන විදිහට අත්කට ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කැමති නම් මූලික අත්කටින් අඟල් භාගයක් පහළට ලකුණු කර ගන්න පුළුවන්. මොකද අපි මේක මේ බේසික් බ්ලොක් එක නිර්මාණය කරලා තියෙන්නේ බුරුලක් රහිත ඇඳුමකට නිසා මූලික අත්කටින් කැමති නම් අඟල් භාගයක් ඔයාලට අඩු කර ගන්න පුළුවන්. දැන් අපි ඊළඟට යනවා අපේ දෙවෙනි කර ගැඹුර ලකුණු කර ගන්න. ඉතින් මම මේ විදිහට අඟල් 7ක් ලකුණු කර ගන්නවා. ඊට පස්සේ නැවත අඟලක් මේ විදිහට ලකුණු කරගන්නවා. ලකුණු කරලා මේ විදිහට V හැඩති කර හැඩයක් නිර්මාණය කරගත්තා. දැන් උරහිස මුදුනේ සිට පපුව යට දක්වා මිම්ම ලකුණු කරගෙන මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඔයාලට පේනවා මේ ගවුම නිර්මාණය කරලා තියෙන්නේ ගවුමෙන් ඉනේ සිට අඟල් කිහිපයක් පහළට වෙන්න ප්ලැකට් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඕලැපෙන් අඟල් භාගයක් අපි තියාගන්න ඕනේ. ඒ වගේම සම්පූර්ණ අපි තියාගන්න ඕන අඟල් දෙකක්. මම මෙතනින් මුලින් අඟල් භාගයක් ලකුණු කරගන්න ඕලැපීම සඳහා මේ විදිහට මම කර අඟල් භාග දක්වා දික් කරගන්නවා. දැන් මෙතන අපිට ඉතුරු වෙලා තියෙන අඟල් 1/2ක්. ඒ 1/2 මම මේ විදිහට නමා ගන්නවා. අඟල් භාගයක් මුලින් නමා ගන්නවා. ඉතුරු අඟල නැවතත් නමලා ඇඳුම මේ විදිහට කන පිටට තමයි තියාගන්නේ. ඉතින් දැන් තමයි අපි මේ කර හැඩය කපා ගන්න ඕනේ. ඉතින් අමතක කරන්න එපා. මේ විදිහට ප්ලැකට් එකට අවශ්‍ය කරන රෙදි කොටස ඔයාලා නමා ගත්තට පස්සේ තමයි කපා ගන්න ඕනේ. ඉතින් රෙද්ද කපනකොට මෙහෙම වාසිය අනිවාර්යයෙන්ම තියා ගන්න ඕනේ. ඉතින් මේක ගවුමක් විදිහට තමයි අපි නිර්මාණය කරන්නේ. ඉතින් මම පොඩි පරිමාණයෙන් තමයි සායි කොටස මෙතන හදාගෙන තියෙන්නේ. ඉතින් අපි මුලින්ම අපේ පපුවට දක්වා මිම්ම ළඟින් මේක කපාගෙන එනවා. ඉතින් මම ඔයාලට කිව්වානේ මූලික අත්කට ළඟින් ඔයාලට කැමති නම් අඟල් භාගයක් මේ විදිහට පහල් කරන්න පුළුවන් කියලා. මම අඟල් භාගයක් පහලට දාගත්තා. ඊට පස්සේ මේ විදිහට මම වට කපා ගන්නවා. දැන් ඉන ඩාටය අගයත් මේ විදිහට මම කපා ගන්නවා. ඒ වගේම අංශ ඩාටය අගයත් කපා ගන්නවා. කපාගෙන මේ අංශ ඩාටය අගය මම ඉනට දෙනවා.
ඉනට දෙන්නේ මේක අපි ගැද කරගන්නවා. ඉතින් මුලින්ම මේ විදිහට අංශ ඩාටේ අගය කපලා ඉවත් කරලා අංශ ඩාටේ වහගන්න ඕනේ. එතකොට අපිට අංශ ඩාටේ අගය ඉනටත් එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලට මෙහෙම කපා ගන්න වටේටම. එතකොට ඔයාලට ඉතිරි වෙලා තියෙන කොටස ගැද කරලා ඔයාලට ඔයාලගේ පපුව යට දක්වා තියෙන යෝක් කොටසට අල්ල ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම යෝක් කොටස කපාගෙන මෙතන තියෙන ඩාට් අගයත් මම කපලා ඉවත් කරලා මේ පටිය හදා ගන්නවා. මේ සාය කොටස නිර්මාණය කරනකොට මම පොඩි පරිමාණෙනේ මේක දැන් මේ නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ඔයාලා පාවිච්චි කරන රෙද්ද මේ විදිහට අරගෙන ඉදිරිපස්ස ප්ලැකට් එකට අවශ්‍ය කරන අඟල් 2.5 තියාගෙන මෙන්න මේ විදිහට මැදින් හරියටම මේක වෙන් කරගෙන ඔයාලා පාවිච්චි කරන රෙද්ද මත මේ විදිහට වැඩිපුර කොටසක් මැදින් තියාගෙන මේ කොටස පළලට ගන්න පුළුවන්. ඉතින් ඉදිරිපස අපි විවරයක් සහිතවනේ ගන්නේ. මේක බටන් අල්ලන නිසා. ඒකට පිටිපස්ස ඔයාලා ගන්නකොට ප්ලැකට් එක නැතිව පිටිපස්ස නැම්මට ගන්න අමතක කරන්න එපා. මම මේ විදියට අඟල් 10ක් තියා ගන්නවා රැලි සඳහා. ඔයාලා දැක්ක මම කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන රෙදි ප්‍රමාණය ගැන කතා කරුවොත් මීඩියම් ස්මෝල් ටු මීඩියම් කෙනෙකුට අඟල් 2.5ක් වගේ ප්‍රමාණයක් මේ ගවුම නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය වෙනවා. ඉතින් ගොඩක් මහත කෙනෙක් ඉන්නවා නම් අඟල් 36 පළල රෙදි ආර 3ක් වගේ අවශ්‍ය වෙනවා. ඉතින් 45 පළල ගන්නව නම් තමයි වඩා සුදුසු මහත කෙනෙකුට. ඉතින් මේ විදිහට මේ ගවුම ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. හැමතිස්සෙම ඔයාලට අවශ්‍ය කරන රෙදි කොටස කොහොමද නිර්මාණය කරගන්නේ තෝරගන්නේ කියලා හිතනකොට ඔයාලා හැමතිස්සෙම ප්ලේයර්ට් වගේ සායක් දාලා ගවුම නිර්මාණය කරන්න නැත්නම් උස වගේ දෙගුණයක් ගන්න අමතක කරන්න එපා. රෙද්ද පළට ගත්තාම ඔයාලට අත් කොටස සඳහා අපි කඳ කොටස කැපිලා යන ඉතිරි ප්‍රමාණය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ ගවුම මසා ගැනීම සඳහා ඔයාලට කැමති රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි සාය කොටස රැලි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙකක් අපිට ඉදිරිපස සඳහා අවශ්‍ය වෙනවා. පිටුපස සඳහා නැම්මට ගන්න අමතක කරන්න එපා. ඉතින් මේ කොටසම උපයෝග කරගෙන ඔයාලට පිටුපස කොටසත් නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි නැම්මට. ඉතින් අපි බලමු කොහොමද මේ ගවුමේ පිටුපස කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුලක් රහිත බේසික් බ්ලොක් එක පිටුපස සඳහාත් මේ විදිහට මම ඉරක් ඇඳගත්තා. ඊට පස්සේ ඔයාලගේ බේසික් බ්ලොක් එක අරගෙන මේ විදිහට වට ඇඳ ගන්න. ඒ වගේම ඔයාලට මතක ඇති අපි ඉදිරිපසටත් අඟලක් මේ විදිහට
උරහිස ළඟින් අපි ගත්තා ඒ විදිහට මූලික අත් කට ළඟිනුත් මම අඟල් භාගය පහළට ලකුණු කරගෙන ලස්සනට අත් කොටස නිර්මාණය කරගත්තා. දැන් මම මේ විදිහට පිටුපස ඩාටේ නිර්මාණය කරගන්නවා. ඒ වගේම ඔයාලට මතක ඇති අපි හදාගත්ත ඉදිරිපස බ්ලොක් එක අරගෙන මේ විදිහට අංශ උස ලකුණු කරගන්නවා පිටුපස බ්ලොක් එකට තියලා. ඊට පස්සේ අපි කර ගැඹුරත් පළලත් මේ විදිහට අඟලකින් වැඩි කරගත්තා. ඉතින් මේ අමතක කරන්න එපා මේ පිටුපස කොටස නැම්මකට තියලා තමයි කපා ගන්න ඕනේ. ඉතින් ඊටාම අඩු කාලෙකින් මේ ඔයාලට මේ ලස්සන ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් පිටුපස යෝග කොටසත් මේ විදිහට අපි හදා ගන්නවා. ඉතින් අමතක කරන්න එපා ඔයාලා මේ යෝග කොටස් තනි පළුවට හදා ගන්න ඕනේ. ඉදිරිපසත් පිටුපසත් වෙන වෙනම මහගෙන ඉවර වෙලා. දැන් බලන්න මෙතනදී මේ ඉදිරිපසට ගත්ත රෙදි කොටසම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් පිටුපස සඳහා. හැබැයි නැම්මක් එක්කලා ඉන ඩාට් එක ඔයාලට මේ විදිහට ඉන ඩාටේ ඉතිරි කොටස මහ ගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මෙහුම් වාසේ තියලා මේ බ්ලොක් එක කපා ගන්න ඕනේ. අංශයට අඟලක් තියාගන්න, ඉතිරි තැන් වලට අඟල් භාග බැගින් තියාගන්න. ඉතින් උරහිස් මේ විදියට මහලා තමයි කරවටේට ඔයාලට පේසිමක් තියලා මහ ගන්න වෙන්නේ. ඉතින් ඒතර ලස්සනයි ගොඩක් නීට්. ඉතින් මේ විදිහට ඔයාලා ලස්සනට මේ ගවුම මහලා හැඩ බලයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් try කරලා බලන්න ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ ගවුම. ඉතින් කරට මේ විදිහට පේසින් කොටස දාගන්න. ප්ලැකට් එක සඳහා නැවත මැහුම් වාසි තියාගන්න අවශ්‍ය නැහැ. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. අමතක කරන්න එපා යාළුවොත් එක්ක මගේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.